පහ බැගින් පන්දු වාර හතරක ක්‍රියාත්මක වෙනවා. දිව්‍යානු අකිල් ප්‍රථම පන්දුව යොමු කිරීම සඳහා ප්‍රථම පන්දුව තුලදීම ස්ථානගත කිරීම සාර්ථකයි. ගෝකුල් දිව්‍යානවා පන්දු යොමු කිරීම සඳහා අකිල් එවන සාර්ථක පන්දුවක්, අපූර්ව පන්දුවක් යොමු කළේ. දැන් 2300කට අධික පිරිසක් මේ තරග මාලාව සජීවීව නරඹන ආකාරය දක්න ලැබෙනවා. විනර්ස් පොළොඤ්ඤා සුපර් පැෂන් අතර තරග. දිව්‍යානවා අකිල් නැවතත් පන්දු යොමු කිරීම සඳහා එවන සාර්ථක පන්දුවක්, උඩුගොනේ පන්දුව ගෝකුල් සුරැකිය උඩ පන්දුවක් බවට පරිවර්තනය කර ගන්නා විට අශාන්ත ලෙපන්ගේ ඉනිම දැන් නිමාවට පත් වෙනවා. අකිල් සාර්ථක ප්‍රතිඵල නෙලා ගන්නේ පානදුර සුපර් පැෂන් සංචිතයේ මේ වකවානුව තුළ හොඳ රිද්මයක පසුවන වමත් පිතිකරුවාගේ උඩ පන්දුව දැන් සුරැකිව රැක ගන්නවා. සතුරුවන් පන්දුව පිළිගන්නට අකිල්ගේ පන්දුව පිළිගැනීම සඳහා වරා සාර්ථක පන්දුවක් ගුඩ් ලෙන්ත් පතිත කළ පන්දුව පිත්තේ දවටා ගැනීමට හැකියාවක් නෑ. ප්‍රිය තරඟ නරඹන්නනි, කෙමින් කෙමින් අකිල් තමාගේ සුපුරුදු රිද්මයට අවතීර්ණ වෙන ආකාරය දක්න ලැබෙනවා. 4 දක්වා වැඩි කරගෙන තිබෙනවා මුල් ලකුණු සංඛ්‍යාව. වරා සාර්ථක පන්දුවක්, ඥානාන්විත පන්දුවක් යොමු කළේ පිටින් ආක්‍රමණය කරමින් අපූර්ව පන්දු වාරයක් නිමා කර දමනවා. ප්‍රථම පන්දු වාරය ලකුණු 4කට සීමා කළා. පත්‍ර පන්දු යොමු කිරීම සඳහා එවර සාර්ථක පන්දුවක් යොමු කළේ අපූර්ව පන්දුවක් පිටේ දබටා ගැනීමට හැකියාවක් නෑ. කෙමින් කෙමින් වීනස් පොළොඤ්ඤා ක්‍රීඩකයින් ධනුෂ්කට එරෙහිව නැවතත් පන්දු යොමු කරන්නට වර තුන පන්දුවක් ලෙසින් ගමන් කරන්නේ සුරැකිව එවර උඩ පන්දුවක් බවට පරිවර්තනය කර ගන්නා විට දැන් පානදුර සුපර් පැෂන් ක්‍රීඩකයින් මේ තරගය තුල පීඩනය වැඩි කර තිබෙනවා. බැලු බැලමටම ප්‍රිය තරඟ නරඹන්නනි, ලකුණු සංඛ්‍යාව තාමත් ලකුණු 4 සීමාවේ ආරම්භක පිතිකරුවන් දෙපළගේ සබඳතාව දැන් බිඳ දමා හමාරයි. පන්දු ආවරයේ පාලනය ඉදිරියට රැගෙන යන්නට වෑයම් කරන්නේ. එවර පිටරමයි යොමු කළේ පන්දුව එතරම් ජව සම්පන්න පන්දු පහරක් නොවේ එල්ල කරේ. තිස්සර දේශාන් ප්‍රිය තරඟ නරඹන්නේ. ඒ අනුව පස්සේ මේ ලකුණක් දක්වා පැතිමාරු කර ගන්නා විට ලකුණු සංඛ්‍යාව ලකුණු 5 දක්වා ලකුණු සංඛ්‍යාව වැඩි කර ගන්නා විට සීමාවේ සූදානම් සමීර. එවර සාර්ථක පන්දුවක් ඉතාමත් වේගයෙන් පන්දු යොමු කරන ආකාරය දක් ලැබෙනවා. මේ පිතිකරුවන් දෙදෙනාට පාලනය කළා පැහැදිලිවම ප්‍රිය තරඟ නරඹන්නේ ලබා ගන්නට වෑයම් කරાવી. වර සාර්ථක පන්දුවක් බවටයි තීරණය කරන්නේ විනිශ්චයකාරතුමානේ අනුව. දෙවන පන්දු වාරයේ නිමාව දක්න විටදී මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 6යි ප්‍රිය තරඟ නරඹන්නේ. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 6 දක්වා වැඩි කරගෙන තිබෙන්නේ. කරන්නට සූදානම් වන්නේ වීනස් පොළොඤ්ඤා පන්දු යවන තිබියනවා තාරක රාසාතිකයි පන්දුවේ පොල්ලෙන්ති පතිත කළ පන්දුවට කල්හල් වැලීම අසාර්ථකයි වර තිසරගෙත් පස් වීමක් ලකුණක් දක්වා පැති මාරු කර ගන්නා විට ලකුණු පුවරුව ලකුණු 7 දක්වා ලකුණු සංඛ්‍යාව දැන් වැඩි කරගෙන තිබෙනවා. ලකුණු 7යි තරගය තුලදී දිව්‍යානවා තරඟ වරාත් උඩ පන්දු ලෙසින් ගමන් කරානේ බලමු. සුරැකිව රැක ගන්නා උඩ පන්දුවක් බවට ඒ අනුව පානදුර සුපර් පැෂන් ක්‍රීඩකයින්ගේ බලාපොරොත්තු වමත් පිතිකරුවා ගිනිමත් දැන් නිමාවට පත් වෙනවා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 7ක්ව තිබියදී ප්‍රිය තරඟ නිර්මාණය එල්ල කර තිබෙනවා. මේ ලකුණු පුවරු දෙස අවධානය යොමු කිරීමේදී දිව්‍යානවා තරඟේ එවර ජව සම්පන්න පන්දු පහරක් ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහර ඩීප් මිඩ් ඔන් දෙසින් ලකුණු 6ක් බවටයි පරිවර්තනය කළේ මිලින ප්‍රියචාත්. විටක හිරිපිටිය සුපර් යූත් සංචිතයේ ආරම්භක පිතිකරුවෙක් ප්‍රිය තරඟ නරඹන්නේ. නමුත් සුපර් පැෂන් සංචිතයට මොහු කැඳවන්නේ පන්දු බලඇණිය ශක්තිමත් කරන්නට ඕනෑම විටක පිතිකරුවෙක් ලෙස සිය දායකත්වය ලබා දෙන්නට හැකියාවක් තිබෙන කදිම හපනේ ප්‍රිය තරඟ නරඹන්නේ. වීනස් බොලොඤ්ඤා පන්දු යමන්නන් හමුවේ ප්‍රිය තරඟ නරඹන්නේ. ලිබියානවා තරඟ වල වේගය අඩාල කළ පන්දුව පස්සේ මේක ලකුණක් දක්වා පැති මාරු කර ගන්නවා. එවර දුවාදී දැවී යාමක් අනුව මිලින ප්‍රියශාත්ගේ ඉනිමත් නිමාවට පත්වන විට ලකුණු සංඛ්‍යාව ලකුණු 14යි. මුල් ලකුණු සංඛ්‍යාව දැන් අවසන් පන්දු වාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා කැඳවා ගනී. වානේ තිස්සර දේශාන්ට එරෙහිව ඒ පන්දු යොමු කරන්නට එවර පිටරමයි යොමු කළේ පන්දුව ලකුණු 6ක් බවට පරිවර්තනය කළා අපේ තරඟ නරඹන්නේ. මේ වැදගත් පන්දු පහරක් එල්ල කළේ පැහැදිලිවම ලකුණු පිපාසයෙන් සිටින සුපර් පැෂන් ක්‍රීඩකයින්ට කදිම පන්දු පහරක් එල්ල කර දුන්නේ ප්‍රිය තරඟ නරඹන්නේ. ලකුණු 20 දක්වා වැඩි කරගෙන තිබෙනේ. එවර පිටරමයි යොමු කළේ පන්දුව ස්ථානගත කිරීම. සාර්ථකයි මයුර ප්‍රබෝධගේ වර පන්දු නවතා ගැනීම ප්‍රිය තරඟ නරඹන්නනි. එවර අධිවාදී දැවී යාමක් බවට පරිවර්තනය කර ගන්නා විට ලකුණු සංඛ්‍යාව ලකුණු 21 දක්වා වැඩි කර ගන්නවා. නැවතත් ඉස්සරහට එරෙහිව පන්දු යොමු කිරීම සඳහා එවර පිටරමයි ලැබෙන්නේ පන්දුව. තිස්සර දේශාන් සිය කණ්ඩායමට බලාපොරොත්තු තායි ලකුණු පුවරුවක් නිර්මාණය කරන්න වෑයම් කරන ආකාරය දක්නට ලැබෙනවා අපේ තරඟ නරඹන්නනි. මෙතෙක් වෙලා පානදුර සුපර් පැෂන් ක්‍රීඩකයින් බලාපොරොත්තු වන ලකුණු පුවරුව ආසන්නයට ගමන් කරන්න දැන් වෑයම් කරන ආකාරය දක්නට ලැබෙනවා අපේ තරඟ නරඹන්නනි. අහමඩ් නැවත අස්සේ සීමාවේ සිට එවර ජව සම්පන්න පන්දු පහරක් අවසන් නිමේෂයේ උඩ පන්දුවක් බවට සුරැකිව පරිවර්තනය කර ගන්නවා අපේ තරඟ නරඹන්නනි. සුළඟ තිසර දේශාන්ට සරදම් කළා මා විශ්වාස කරන්නේ. සදා දැන් 3000කට අධික පිරිසක් මෙකී තරගයේ නරඹන ආකාරයක්. එවර කෙටි පන්දුවක් සුරැකිව උඩ පන්දුවක් බවට කවින් දිනෝෂ් පරිවර්තනය කර ගන්නා විට මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 28යි ලකුණු 28ක් ලබාගත යුතුයි තරගයේ ජයග්‍රහණය කරන්නට පන්දු 20ක් තුලදී ප්‍රිය තරඟ නරඹන්නනි. බලමු හැකියාවක් ලැබේවිද පානදුර සුපර් පැෂන් පන්දු බලඇණියට. පළවෙනි පන්දුව තුළ මාරවා පන්දු පහරක් එල්ල කර ගත්තේ ඒ ලකුණු 6ක් වශයෙන් සටහන් වෙදී මේ මිලින පියසාත්ගේ පළවෙනි පන්දුව තුළම මේ මයුර ප්‍රබෝධගේ පිත්ත ක්‍රියාත්මක වෙනවා. එතකොට මිලින පියසාත් දිවෙනවා ප්‍රධාන විනිසුරු පසු කරමින් එවරත් වරෙන් පන්දු පාර උඩ පන්දුවක් වශයෙන් ඇදී ආවේ රැක ගැනීමට හැකියාවක් නෑ. මේ දැන් ලකුණු 4ක් වශයෙන් සටහන් කරනවා. එතකොට මේ ප්‍රසන්න ධම්මිකගේ දුර්වල පන්දු රැකීම හමුවේ තවත් ලකුණු 4ක් මේ වීනස් කණ්ඩායමට එකතු වන්නේ හිතවතුනි. එම ලකුණු 4 සමග දැන් ලකුණු 10යි. තවත් ලකුණු 18ක් ලබා ගත යුතුයි. දිවෙනවා පන්දු යැවීම සඳහා මිලින. ආයවර සාර්ථක පන්දුවක් යොමු කරනු ලැබුවේ. එක් ලකුණක් සඳහා පැති මාරු කර ගන්නවා. එම ලකුණත් සමග දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 11යි. ගෙන අන්තයේ සිට දැන් දිවෙනවා පන්දු යැවීම සඳහා ප්‍රධාන විනිසුරු පසු කරමින් එවර පන්දු පහරකට තැත් කරේ. නමුත් හරියාකාර පිත්තේ නොදැවටුණු පන්දුවේ කරුණාරත්න ධනුෂ්ක සම්පාත් එකවර රැගෙන බාර දෙන විට ලකුණක් ලබා ගන්නට හැකියාවක් නෑ. ජය සීමා ඉලක්කය දිවෙනවා පළවෙනි පන්දු වාරයේ අවසන් පන්දුව. එවර සාර්ථක පන්දුවක් යොමු කරනු ලැබුවේ. එබෙලින පියසාත් හිතවතුනි. සජුකාන්ත් පන්දු යැවීමට සූදානමින් දිවෙනවා මයුර ප්‍රබෝධට එරෙහිව. එවර වේගය අඩු කරමින් පන්දුව යොමු කරනු ලැබුවේ. නමුත් උඩ පන්දුවක් වශයෙන් ඇදී ආවත් මිලින පියසාත් උත්සාහයක් දැරුවා. ඒ වගේම තිසර දේශාන් පන්දුව තුළට දිවා ආවා. මේ සංජු කාන්ත් දිවා ආවා නම් 3000කට අධික සංඛ්‍යාවක් මේ තරඟ මාලාව නරඹන බවයි දන්වා සිටින්නේ. එතකොට ඒ අතරතුර පන්දු පහර ලකුණු 6ක් හිමි කර ගැනීමක් හිතවතුනි. මේ මයුර ප්‍රබෝධගේ පිතෙන් එම ලකුණු 6 සමග දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 22 දක්වා දිවෙනවා. පන්දු යැවීම සඳහා ආයරාත් අලංකාර පන්දු පහර උඩ පන්දුවක් වශයෙන් සුරැකිව මිලින පියසාත් රැක ගන්නා විට මේ මයුර ප්‍රබෝධගේ ඉනිම නිමා වනවා. හිතවතුනි මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 22 තිබියදී පළවෙනි කඩුල්ල දැවී යන්නේ හිතවතුනි. සංජුකාන්ත් දිවෙනවා පන්දු යැවීම සඳහා නිශාන්ත වීරකෝන්ට එරෙහිව එවර යොකලෙන්ති පන්දුව පතිත කරාදී පන්දුව තල්ලු කර හැරියා. ලොන් ඔන් ලොන් ඔෆ් පිටසට දිවෙනවා පන්දු යැවීම සඳහා මේ ෆ්ලික් පාරකට පෙළඹුණේ මේ කවිදු හිරෝෂ්. පන්දු වාර දෙකක් නිමා වන විට මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 23යි. තවත් ලකුණු 5ක් අවශ්‍යයි තරඟ ජයග්‍රහණය කරන්නට. ස්ථානයට ධනුක්ක කැඳවාගෙන තිබෙන්නේ මේ තුන්වෙනි පන්දු වාරය යවන්නට. අර පන්දුව තල්ලු කර ඇරියා එක් ලකුණයි. දෙවෙනි ලකුණ වේගයෙන් දිව යන්නට අය උත්සාහ කරන්නේ සාර්ථකයි. කඩුළු අතර දිව යාම. දැන් තවත් ලකුණු 3ක් පමණයි අවශ්‍ය තරඟ ජයග්‍රහණය කරන්නට. පන්දු 9ක් තුළ මේ වීනස් බොලොඤ්ඤෝ කණ්ඩායමට හිතවතුනි ජයග්‍රහණය කරන්නට දිවෙනවා. ධනුක දකුණතින් මද වේග පන්දු යවන. එවරත් පන්දුව ස්ථානගත කරන එක් ලකුණයි. දෙවෙනි ලකුණ සඳහා පහසුවෙන් පැති මාරු කර ගනිති. තවත් එක් ලකුණක් පමණයි අවශ්‍ය තරග ජයග්‍රහණය කරන්නට. ඒ අනුව ප්‍රබල සුපර් පැෂන් කණ්ඩායම පරාජය කරමින් මේ අවසන් මහා තරගයක් සඳහා තේරී පත් වෙනවා. එතකොට මේ වීනස් බොලොඤ්ඤෝ කණ්ඩායම අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා මේ සුපර් පැෂන් කණ්ඩායමට මේ තරගය සමග සම්බන්ධ වන්නට.